අයිබෝන් ඉතින් YouTube කරන කෙනෙකුට ගොඩක්ම වැදගත් දෙයක් තමයි එයාගේ වීඩියෝ එකේ සවුන්ඩ් එක. ඉතින් සවුන්ඩ් එක විතරක් නෙමෙයි අතරම වීඩියෝ ක්වොලිටි එකක් ගොඩක් වැදගත් වෙනවා. කොහොම වුණත් මෙතනදී වීඩියෝ එකටත් වඩා සවුන්ඩ් එක කියන එක තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. උදාහරණයක් වශයෙන් ඔයා හිතන්නකෝ දැන් මම මේ කරන වීඩියෝ එකේ වීඩියෝ එක තිබිලා සවුන්ඩ් එක විතරක් නැතුනොත් හරියට මෙන්න මේ වගේ ඉතින් දැන් ඔයාලට තේරෙන්නේ නැති වීඩියෝ එක කොච්චර ක්වොලිටි එකට තිබ්බත් වැඩක් නැහැ සවුන්ඩ් එක නැත්තම්. හැබැයි ඔයා හිතන්නකෝ සවුන්ඩ් එක තිබිලා වීඩියෝ එක විතරක් නැතුනොත් හරියට මෙන්න මේ වගේ. ඉතින් දැන් ඔයාලට ඇහෙනවා ඇති මගේ වීඩියෝ එක නොපෙනුනත් මම කතා කරන දේ ඔයාලට ඇහෙන නිසා වීඩියෝ එකේ මොකක්ද වෙන්නේ කියලා ඔයාලට සාමාන්‍යයෙන් තේරුම් ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට තේරෙන්නේ නැති වීඩියෝ එකකට වීඩියෝ ක්වොලිටි එක වගේම සවුන්ඩ් ක්වොලිටි එකක් ගොඩක්ම වැදගත් වෙනවා කියලා. ඉතින් කොහොම වුණත් මගේ වීඩියෝ වලට මම රෙකෝඩ් කරන්න පාවිච්චි කරේ මෙන්න මේ තියෙන Boya BYM1 කියන ලැව්ලිය මයික්‍රොෆෝන් එක. ඉතින් ඇත්තටම YouTube වලට අලුතෙන් එන කෙනෙකුට මෙන්න මේ මයික් එක හොඳටම ප්‍රමාණවත් වෙනවා. කොහොම වුණත් මගේ වීඩියෝස් වල සවුන්ඩ් ක්වොලිටි එක තව පොඩ්ඩක් ඉම්ප්‍රූව් කරගන්න ඕන නිසා මම මෙන්න මේ Zoom ලගේ Zoom H1n කියන portable handy recorder එක මිලදී ගත්තා. ඉතින් අද අපි මේ වීඩියෝ එකකින් කතා කරලා බලමු මෙන්න මේ Zoom H1n කියන portable handy recorder එක මොන වගේද කියලා. ඉතින් මුලින්ම මේකේ box එක ගත්තායින් පස්සේ අපිට උඩින්ම මෙන්න මේ විදිහට Zoom H1n handy recorder කියලා ගහලා තියෙනවා. ඊට පස්සේ පහළට වෙන්න අපිට බලා ගන්න පුළුවන් අපේ මයික්‍රොෆෝන් එකේ ෆොටෝ එකක් දාලා තියෙනවා. ඒත් එක්කම පල්ලෙහාට වෙන්න professional stereo recording for film broadcast music and more කියලා ගහලා තියෙනවා. පිටිපස්ස පැත්තට આવොත් මෙයාලගේ තියෙන ප්‍රධාන key features කීපයක් සහ normal මේ කියන features වලට අමතරව package එකේ include වෙන්නේ මොනවද කියලාත් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. හරි එහෙනම් අපි මේක දැන් unbox කරගෙන බලමු. unbox කරගත්තට පස්සේ අපිට paper works ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ පොඩි cover එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ record එක කොහේ හරි අරයි යනකොට මෙන්න මේ cover එකේ දාලා තියාගන්න පුළුවන්. ඔන්න ඊට පස්සේ තමයි අපිට අපේ Zoom H1n කියන microphone එක බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේ මයික්‍රොෆෝන් එක ගත්තට පස්සේ මෙන්න මේ විදිහට හොඳට පාවිච්චි කරන්න පුළුවන් විදිහට ගොඩක් කුඩා විදිහට තමයි මේ මයික්‍රොෆෝන් එක තියෙන්නේ. ඉතින් මේක කුඩා වුණා කියලා නෑ, මේකේ කරන්න පුළුවන් වැඩ නම් ගොඩක්ම වැඩි. කොහොමනම් මයික් එක ගත්තට පස්සේ මේකේ උඩින් අපිට මේ විදිහට මයික්‍රොෆෝන්ස් දෙකක් බලා ගන්න හම්බ වෙනවා. ඊට පස්සේ පහලින් තියෙනවා මේකේ ගේන් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් වීල් එකක්. ඉතින් ඒකෙන් අපිට සවුන්ඩ් එක බැලන්ස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඊට පහලින් අපිට බලා ගන්න පුළුවන් අඟල් 1.25ක වගේ ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට බටන්ස් කීපයක් සහ පහලට වෙන්න පොඩි ස්පීකර් එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ ස්පීකර් එක හරහා මේකේ රෙකෝඩ් කරගත්ත දේවල් අපිට normal check කරගන්න පුළුවන්. මයික් එකේ දකුණු අත පැත්තෙන් අපිට මෙන්න මේ වගේ buttons කීපයක් සහ ports කීපයක් බලා ගන්න හම්බ වෙනවා. ඊට පස්සේ microSD card එක දාන port එක මෙතන තියෙනවා. ඊටත් පස්සේ ඊට එහා පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් line in එකක්. ඒ කියන්නේ මෙන්න මේ මයික්‍රොෆෝන් එකත් එක්ක තව මයික් එකක් කනෙක්ට් කරලා ඔයාලට මේක පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. උදාහරණයක් වශයෙන් ඔයා හිතන්නකෝ ඔයා මොකක් හරි ඉන්ටර්විව් එකක් කරනවා කියලා කාත් එක්ක හරි. එතකොට මේ මයික් එක ඔයාගේ ළඟින් ඔයා තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය කෙනා ගාමින් මයික් එක තියලා මෙන්න මේකට වෙනම මයික් එකක් ඉන්පුට් කරලා ඔයාට ඒ මයික් දෙකෙන්ම ඇහෙන දේවල් මේකෙන් එකපාර රෙකෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ මයික් එකේ වම් අත පැත්තට આવොත් වොලියුම් බටන්ස් වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වොලියුම් බටන්ස් පාවිච්චි කරලා මේක රෙකෝඩ් කරපු දේවල් අහනකොට අන්නේ රෙකෝඩ් කරපු දේවල් වල වොලියුම් එක අඩු වැඩි කරගන්න තමයි මෙන්න මේ වොලියුම් බටන්ස් දෙක තියෙන්නේ. ඊට පස්සේ එතනින්ම බලා ගන්න පුළුවන් ලයින් අවුට් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයා මේකෙන් මොකක් හරි සවුන්ඩ් එකක් රෙකෝඩ් කරනකොට ඒකේ රෙකෝඩ් වෙන දේවල් ලයිව් ඔයාට මේකට හෙඩ්ෆෝන් එකක් හරි හෑන්ඩ් ෆ්‍රී එකක් හරි කනෙක්ට් කරලා ලයිව් අහන්න හැකියාව තියෙනවා. ඉතින් මේක ගත්තයින් පස්සේ මෙන්න මේ මයික්‍රොෆෝන් එක YouTube වැඩවලට විතරක් නෙමෙයි ඔයාට ප්‍රොෆෙෂනල් ලෙවල් එකේ ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් ගන්න මොකක් හරි වැඩවලට පාවිච්චි කරන උදාහරණයක් වශයෙන් මියුසික් වැඩකට වුණත් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ Zoom H1n කියන මයික්‍රොෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි මේ මයික්ස් ගැන කතා කරනකොට සාමාන්‍ය මයික්‍රොෆෝන් එකක් ගත්තායින් පස්සේ ඒ වගේ බලා ගන්න නම් වෙන්නේ එක මයික් එකයි. ඉතින් ඒ කියන්නේ මේ මයික්ස් වැඩ කරන්නේ සාමාන්‍යයෙන් මොනෝ මයික්‍රොෆෝන් එකක් විදියට. නමුත් මෙන්න මේ Zoom H1n කියන මයික්‍රොෆෝන් එකේ
මයික්ස් දෙකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඒක නිසා මෙන්න මේ මයික්‍රොෆෝන් එක වැඩ කරන්නේ ස්ටීරියෝ මයික්‍රොෆෝන් එකක් විදියට. ඉතින් ඒක නිසා ගොඩක් හොඳ සවුන්ඩ් එකක් මෙන්න මේ මයික්‍රොෆෝන් එක හරහා රෙකෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ මයික්‍රොෆෝන් එකේ බැටරි එක ගැන කතා කරොත් අපිට මේකෙදි මේක charge කරගන්න හැකියාවක් නැහැ. මේකට normal පොඩි බැටරි දෙකක් තමයි දාන්න තියෙන්නේ. ඉතින් ඒ බැටරි දෙක බැස්සට පස්සේ අලුතෙන් අපිට බැටරි දෙකක් දාන්න වෙනවා. ඉතින් ඒක තමයි මේකේ දකින එකම weak point එක. ඉතින් දැන් අපි මේ මයික්‍රොෆෝන් එක ගැන කතා කරන්න තියෙන හැමදේම වගේ කතා කරලා ඉවරයි. මේකේ sound quality එක මොන වගේද කියලා විතරයි දැන් බලන්න තියෙන්නේ. හරි එහෙනම් අපි දැන් මෙන්න මේ මම පාවිච්චි කරන Boya BYM1 කියන මයික්‍රොෆෝන් එකෙන් Zoom H1n කියන මයික්‍රොෆෝන් එකට ස්විච් වෙලා බලමු. හරි ඉතින් දැන් ඔයාලට මේ ආන්නේ Zoom H1n මයික්‍රොෆෝන් එකෙන් රෙකෝඩ් කරපු සවුන්ඩ් එක. ඉතින් දැන් මම මේ රෙකෝඩ් කරන ඔඩියෝ එක මම මේ වීඩියෝ එක එඩිට් කරන තැනට යනකල් මම දැනන් හිටියේ නෑ මේකෙත් මේ ඔඩියෝ ක්වොලිටි එක මොන වගේද කියලා. ඉතින් වීඩියෝ එක එඩිට් කරන තැනදී තමයි මට මේ ක්වොලිටි එක මොන වගේද කියලා දැනගන්න ලැබුණේ. ඉතින් කොහොම වුණත් මම මේ සවුන්ඩ් එක රෙකෝඩ් කරේ මේකේ න ඩිෆෝල්ට් සෙටින් යටතේ. කොහොම වුණත් මේක ටික දවසක් පාවිච්චි කරලා මේකේ මට ගැලපෙන සෙටින්ස් මොනවද කියලා මට අවශ්‍ය විදිහට හදාගෙන මම හිතනවා ඔයාලට ඉදිරියේදී ගොඩක් හොඳ වීඩියෝ ක්වොලිටි එකක් වගේම ගොඩක් හොඳ ඔඩියෝ ක්වොලිටි එකකුත් ලබා දෙන්න. ඉතින් මේ මයික්‍රොෆෝන් එකේ මිල ගැන කතා කරනකොට මේක මේ වෙනකොට රුපියල් 35000කට අඩුවෙන් තමයි ගොඩක් තැන්වල මිලදී ගන්න හැකියාව තියෙන්නේ. නමුත් ඔයා පානදුර රංග shopping center එකෙන් මේක මිලදී ගත්තොත් ඔයාට රුපියල් 32000කට වගේ මේ මයික්‍රොෆෝන් එක මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මිලදී ගන්න ඕනේ නම් මම මෙතනින් contact numbers දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒවා contact කරලා මේ මයික්‍රොෆෝන් එක මිලදී ගන්න. ඉතින් මිල නම් පොඩ්ඩක් වැඩි වුණාට මං හිතන්නේ මේක ඒ මුදල දීලා මිලදී ගත්ත කියලා පාඩුවක් වෙයි කියලා. මොකද මේකෙන් ඇත්තටම ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය YouTube වීඩියෝ වලට විතරක් නෙමෙයි මම කලින් කිව්වා වගේ ෆිල්ම් වගේ දේවල් වලට උනත් මියුසික් පැත්තෙන් මොකක් හරි වැඩක් කරන කෙනෙකුට උනත් ගොඩක් හොඳ සවුන්ඩ් එකක් රෙකෝඩ් කරගන්න පුළුවන් මයික්‍රොෆෝන් එකක් තමයි මෙන්න මේ Zoom H1n කියන මයික්‍රොෆෝන් එක. ඉතින් ඔන්න විදිහට තමයි මගේ අලුත්ම මයික්‍රොෆෝන් එක වෙන Zoom H1n කියන මයික්‍රොෆෝන් එක ගැන ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. වීඩියෝට කැමති නම් ලයික් කරන්න, යාළුවෙකුට බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න සහ මගේ වීඩියෝස් ඉදිරියේදී බලන්න කැමති නම් ඔයාලට පුළුවන් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක ඔබලා ඒකේ හැපැත්තේ තියෙන bell icon එකට all කියලා දාලා තියාගන්න. ඉතින් එහෙනම් අද වීඩියෝ එකත් එක්ක තුනක් ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් මම හමු වෙමු.